වාසනාවන්ත දවසක් ඔයාලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා හේමාස් කැන්ඩියන් එකෙන්. ඔන්න ඉතින් අදත් අරගෙන ආවා පැකේජ් එකක්. මේ 1500 පැකේජය. මේ පැකේජයට පැළ 50ක් බැංකොක් වටිනම වර්ග වලින් ලිලි, ලිවියම්, ජගුවර්, ෆ්ලෑෂ්, ඇනොක් වර්ග, නමෝරා, සමෝරා, බම්බිනෝ, මිලියන් ෆ්ලවර්, ඒ වගේම ජගුවර් ග්‍රීන්, ඌතා ඔයාලට මේ පෙන්වන විදිහේ ඌතා ගහකුත් එක්ක ඔයාලට මේ පැකේජ් එක දෙනවා. මේ ඌතා පැළෙත් ඔයාලට රුපියල් 400කට වැටලා තියෙන. ඉතින් ඔන්න පැළ 50ම රුපියල් 20000යි. ඌතා, nano sweet, new black, beauty black, ඒ වගේම essential black, nano sweet, deco white, sugar bucket, baby elegancy, nano sweet, jaguar, ඇනොක්, Lily, ලිවියම්, මටාටා, ජේඩ් white වගේ වර්ගත් එක්ක මෙන්න මේ විදිහේ ඔරිගන් ඔය වර්ග රැසකින් ඔයාලට පැළ 50ක් රුපියල් 20000කට තමයි යන්නේ. ඔන්න ඉතින් සුපිරිම පැළ ටිකක් මුල් අද්දපු පැළ මේ වගේ ඇනොක් පැළ, ඒ වගේම අලුතින්ම ලංකාවට ආපු වර්ග වල පැළත් එක්ක ඔයාලට පේනවා ඇනොක් කොළ සහිත පැළ. ඉතින් ඔන්න ඔය විදිහට ෆ්ලෑෂ් වර්ග, මේ තියෙන ෆ්ලෑෂ් පැළ ඔයාලට ලස්සන පැළ පැකේජ් එකක් තමයි දෙන්නේ. කැසනෝවා, සෙරා මැජික් හයිබ්‍රිඩ්, සෙරා රෙඩ්, සෙරා වයිට්, ඒ වගේම සක්සස් වයිට්, නමෝරා, සමෝරා, ඒ වගේම ඩෙකෝ වයිට්, ඒ වගේ වර්ග රැසකින් මේ තියෙන සෆාරි පැළ. ඔයාලට මේ විදිහේ සෆාරි පැළයකුත් මේ පැකේජ් එකට හම්බ වෙනවා. ටිකක් ලොකු සෆාරි පැළ වගයක්. ඉතින් ඔයාලට සාමාන්‍ය පැළ 50 ගන්න කෙනාට සෆාරියත් එක්ක මේ පෙන්වන විදිහේ සෆාරියක් හොඳටම මල් ආසන්න. ඉතින් ඔන්න ඔය සමහර ඒ වගේ මලුත් තියෙනවා. දැන් මට මාටිස් වගේ වර්ගවල ඔයාලට මල් එක්කත් පැළ තියෙනවා මේ විදිහට මේ සොලාරා එකක්. ඉතින් ඔන්න ඔයාලට වර්ග රැසකින් අලුතින්ම ලංකාවට ආපු වර්ග වලින් පැළ සෙට් එකක් ඔයාලට දෙන්න පුළුවන්. සමහර ඒ වගේ කට් මුල් බේරිලා තියෙන්නේ මේ වගේ. ඉතින් ඔයාලට ඉක්මනින් කට් කරන්න පුළුවන්. කට් කරලා පැළයක් දැන් මේ වගේ මල් එන්න ඕනිම නැහැ කට් කරන්න. විශේෂයෙන් කියන්න ඕනේ මේ පොඩි පැළ කට් කරන්න මල් එනකන් ඉන්න එපා. ඔයාලා කට් මුල් දෙපැත්තෙන් එනකොට කට් කරලා අරගෙන උඩ කොටස් සීසන් කරන්න මල් එනකන් ඕන නම් එහෙම නැත්නම් පොඩි බොටම් එකෙන් ඔයාලට ආයි ආයි පැළ ගන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලට වැඩි ප්‍රමාණයක් පැළ ලබා ගන්නට ඕන නම් සාමාන්‍යයෙන් ගහක දැල්ලක් මේ ඇනොක් පැළයක් ඔයාලට බලන්න මෙන්න මේ විදිහේ ඇනොකුත් දෙනවා අපි. පර්පල් ඇනොක් වටිනම වර්ගයක්. ඉතින් ඔයාලට දැල්ල සාමාන්‍ය පඳුරු ගසන්න ඕන නම් පඳුරු ගසන බෙහෙත් පොහොර තියෙනවා. ඉතින් මේ වගේම සිසෝ පැළ මල් ආසන්න සිසෝ පැළ මෙතන තියෙන්නේ. ඔන්න ඉතින් මේ පෙන්නන පැළ පැකේජය රුපියල් 20000කට පැළ 50ක් හොඳින් මුල් අද්දපු සීසන් කරපු පැළ සෙට් එකක්. විශේෂයෙන්ම ඔයාලට මුල් අද්ද ගන්න ඕනේ නම් මේ විදිහට පොට් එකේ ලොකු හොඳට සිදුරු සහිත පොට්. දැන් බලන්න මේකේ පැළ දෙකක් තියෙන එක මේ ලිවියම් රෙඩ් එකක්. ඉතින් ලිවියම් රෙඩ් වල මිල ඔයාලා දන්නවනේ. ඉතින් ඒ ඔක්කොම වැටෙන්නේ මේ ගස් දෙකක් තියෙන එක වුණත් ඔයාලට එන්නේ 400න්. ඔන්න බලන්න. ඒ වගේම මෙතන ෂා රෙඩ් තියෙනවා. ඒ වගේම ජගුවර් ග්‍රීන් තියෙනවා. ඉතින් ඔයාලට මුල් අද්ද ගන්න පැලයක සාමාන්‍යයෙන් පොඩිම පොට් එකක් අරගෙන හොඳට සිදුරු සහිත පොට් එකක්. ඒ වගේම ටෙසරෝ තියෙනවා. ඔන්න ඔයාලට මේ පෙන්නන්නේ ටෙසරෝ පැලයක්. ඔයාලට සෆාරියක් එක්ක පැළ 50ක් වගේම ටෙසරෝ එකක් එක්ක පැළ 50ක්. එහෙමත් ඔයාලට ඒකට ටෙසරෝ පැලෙත් ඔය මල් පොහොට්ටු තියෙන එකත් වැටෙන්නේ රුපියල් 400ට. ඒ පැළ 50 ගන්න කෙනාට ඒ වගේම සෆාරි තියෙනවා. ඔන්න ඉතින් තවත් පැකේජ් එකක්. මේ ෆ්ලෑෂ් පැලෙත් එක්ක මේ පෙන්නන පැළ 50ත් ඔයාලට දෙන්න පුළුවන්. ඔන්න ඉතින් මේක ෆ්‍රී වගේ තමා. ඒ වගේම මේ විදිහේ ලස්සනම ලස්සන නිරෝගී පැළ සෙට් එකක් තමයි අපි අද ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ. පැළ 50 ගන්නකොට එක්ක සෆාරියක් දානවා, එහෙම නැත්නම් ෆ්ලෑෂ් එකක් දානවා මල් එක්ක, එහෙම නැත්නම් ටෙසරෝ එකක් දානවා මල් එක්ක. බලන්න මේ තියෙන අලුතෙන් ලංකාවට ආව කාවා. ඉතින් ඔයාලට ඕන නම් මේ පෙනෙන විදිහේ මව් ශාකයක්, කාවා මව් ශාකයකුත් එක්ක පැළ 50ක් එහෙම දෙන්නත් පුළුවන්. ඉතින් ඔන්න ඔය කතා කරලා පැළ පැකේජ් එකක් වෙන් කරගන්න 077 21 06 907ට WhatsApp message එකක් දාන්න. අපි ගාව ලිවියම් ඔරෙන්ජ් තියෙනවා. ලිවියම් ඔරෙන්ජ් මව් ශාක 3500යි. ඒ වගේම මේ විදිහට ඔයාලට පැළ පැකේජ් වල දෙනකොට ලිවියම් ඔරෙන්ජ් මව් ශාකයක් එක්ක පැළ 50ක පැකේජයක් එහෙම හදලා දෙන්නත් පුළුවන්. ඔන්න අවශ්‍ය විදිහට ඔයාලා WhatsApp පැත්තට මැසේජ් එකක් දාන්න නමයි ඇඩ්‍රස් එකයි ෆෝන් නම්බර් දෙකයි එක්ක. ඔයාලට ඕනි සෆාරියක් එක්ක පැළ 50ක්ද, ටෙසරෝ එකත් එක්ක පැළ 50ද, ෆ්ලෑෂ් එකත් එක්ක පැළ 50ද, එහෙම නැත්නම් ඔයාලට ලිවියම් ඔරෙන්ජ් එකත් එක්ක පැළ 50ද, අපි ගාව ෂා රෙඩ් ඒ වගේ වර්ග රැසකුත් තියෙනවා. ඉතින් ඔයාලා කතා කරලා අවශ්‍ය විදිහට පැළ මිලදී ගන්න පුළුවන්. ඔන්න ඉතින් මේ වීඩියෝ දානකොට පොඩ්ඩක් ඔයාලා මේ වගේ හොඳ විමසීමෙන් බලන්න. දැන් ඔයාලට නෙට් හවුස් නැත්තම් මේ විදිහට රැක් නැතුව වුණත් පැළ හදන්න පුළුවන්..